සාදරයෙන් පිළිගන්නවා අදත් Education 2020 YouTube channel එකට අපි අදත් එකතු වෙලා ඉන්නේ EB paper discussion එකේ 28 වන කොටසත් එක්ක අපි අදත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කලින් විභාගෙදී අහපු ප්‍රශ්නයක් ඒක මෙන්න මේ විදිහට තමයි අහලා තියෙන්නේ පළවෙනි කොටසෙන් අහලා තියෙනවා ශ්‍රී ලංකාවේ සිටින විෂසහිත සර්පයන් පහක් නම් කරන්න කියලා එක ලකුණු පහක් දීලා තියෙනවා දෙවෙනි කොටසෙන් අහලා තියෙනවා සර්ප දෂ්ටණයෙන් පසු ලබා දී හැකි ප්‍රථම ආධාර පහක් ලියන්න කියලා ඒකට ලකුණු පහක් දීලා තියෙනවා ඒ වගේම තුන්වෙනි කොටසෙන් අහලා තියෙනවා ප්‍රතිකාරයක් ලෙස ප්‍රතිවිෂ ඖෂධ ලබා දීමේදී හෙදිය සතු වගකීම් මොනවද කියලා ඒකට ලකුණු පහක් දීලා තියෙනවා හතරවෙනි කොටසෙන් අහලා තියෙනවා සර්පයන් දෂ්ටණය වැළැක්වීම සඳහා ගත හැකි ක්‍රියාමාර්ග ලියන්න කියලා ඒකට ලකුණු පහක් දීලා තියෙනවා तरपिन मेन प्रश्न अभी उत्तर कथा करमु इति मे सद मीट अमृत मैं वालट अमृत दीवा टीकियाम कटसाक तनियमिया वालट दिना अभी बलम मुलिम लंकावीन विषसहित सर्पयान कवरुंदेला इतना श्रीलंका वे दखन पुलवा दारण विषसहित सर्पयान पास दिन अपने कथाकान पुलवांग इकनता कोब्रा कीलकी दया यहाँ कॉमन ट्रेड कीलकियाँ तेल कलया यगेम तमें श्रीलंकन ट्रेड की दुनु करवलिया यगेम तमें रससवाइप कील के अभी थीत पोलंगा यगेम तमें सोई स्केल वाइपन वैली पोलंगा इतने मेला तमें लंका भी विषय कुर सर्पयानीटपिकना कवन कोब्रा इनवा कॉमन ट्रेड इनवा श्रीलंकन ट्रेड इनवा रससवाइप इनवा सोई स्केल वाइप इनवा ईट अमतर दिन इन मद विषसहित सर्पयान सदा उदाहरण मतकती आगे तमए कुन कटुआ ने हम नो स्वाइप ये मतमें पलापुल ग्रीन फिट वाइप ये मतमें सुलवेन विषसहित सर्पयान की दिन उदाहरण मतकती आगे श्रीलंकन कोरल स्नेक्स पुलवांग ये विप स्नेक हेटूलगे मतमें प्लाइन स्नेक पोलमल कारवलिया की सुलवाशीन विषसहित सर्पयान की ती सर्पदष्टन वेलक्वीमट अपीट गांडपुल क्रियामार्ग मनोदेल अहूत अपीट पुलवांग सर्पयान सिंह प्रदेश वो एवदीन कोटवा पावचिकला अपियान प्रदेश तनकोल हरी मनोहर पदरवल्ट कोटवेन गसनगम एवदीन पुलवा इतकोट इटमतर अभी रात्रि काले दिन अपीट विधु पांदमक आधार गांडपुलवांग एवदीन कोट इवागे अभी दहोट सर्पयान दष्टकरा पादलट इतिद अभी कैलाबद्ध प्रदेश गमन करादी अभी सपत्तु हो बूट सोलिन अभी पाद आवण्य करगनीम सिधुकरा पुलवा इवागे मत में अपरीक्षाकारी विधियट गेन वलट इवागेम हुमस वलट अभी अत दमीमेन वाली नोने सर्पदर्शन सिधुन पुलवा इवागे मत में अभी पदी इस्ताने मीयान इन्नवना गिंबन कटुस्तान वेपुर इन्नवना इस्तान वल पिरीसुदर पुलवा ये सतुन नतिवना का मगद सर्पयान वेपुर ये सतुन गुदरस अदीम हिंद इवागेम तम रात्रि काले बीम निदागे मे वेल की नुस्सीस्ताने के निदागे मिनुत आरक्षा सरसा गण सर्प दष्टन वरी इतनी अपीट इलंगट अभी दनगे निन्नोन सर्प दष्टन सदा लबादेन प्रथमाधार मुनवाद कियला इतनी सर्प दष्टने प्रथमाधार लबादी मे अरमुन देखने कत्तम विष शरीर पेतरी वलक्कागे देखो इवागेम दष्टक्रीम हिंद पटक अणुतर अतिम वलक्कागे सदा ඒක වැදගත් වෙනවා. ඊතර සර්පදෂ්ටනයක් හිදුණු වෙලාවෙම ඒ පුද්ගලයා තුළ මරණ බයක් ඇති වෙනවා. මුලින්ම ඒ කෙනාගේ තියෙන බය නැති කරන්න ඕන. බය නැති කළා එයා අස්සසාලීම සිදු කරන්න ඕන එක ප්‍රථම ආධාරයේ වැදගත් පියවරක්. ඒ වගේම තමයි මේ සපා කපන කන්ලද ස්ථානය නොසැලවෙනසේ තබා ගැනීමත් වැදගත්. මොකද සපා කන්ලද ස්ථානය සෙලවීම සිදු වුණොත් විශේෂ ශරීර ගැතිවීම වැඩි පහසු වෙන ඉඳ ස්ථානය මෙන්න මේ सेलवी में वलक्का गन रोगिया स्थानिक गेनवना रोगिया उसवागे आम तम वडात्म सुधुसुवेदेन अन्न दिन वड इवगेम तमय स्थाने अपीट पतुर तबलहारी निश्चल तबीम तमय वेदगत्वेन्नेवगेम तमय देवनी करुण तमय मे सर्प्य सपाकांड स्थाने अपीट तेत रेदिके बेल करगेन पिसदमीम सिधुकान सपाकांड स्थाने विशतीयना एक इवत्तीम सद वेदगत्न अपीट वन सबंसा जलयोध पिरीसुदुकिरीम सिधुकान पुलवा योग सर्पे हपाकांड स्थाने इतमत मिक्वनी इधिमेन पुलवांग इंद इधिमेन स्थाने अतक वगेन अभी मुदु दालतीयना वालु दालतीयना एव इक्मनी वत्किरीमत वेदगत्वेन
ඒවගේම තමයි අපේ රෝගියා හැකීක් මනින් ළඟපති තියෙන පහසුකම් තියෙන රෝහලක් කරා රැගෙන යාම තමයි වඩාත්ම උචිත දේ වෙන්නේ විශේෂයෙන්ම අපි ගත්තොත් මෙන්න මේ කරවලා දෂ්ට කිරීම සිදු වුණොත් අපි මුඛයේ පිරිසිදු තබා ගැනීම වැදගත් වෙනවා ඒ කියන්නේ કૃතිම දත් තියෙන ඉවත් කිරීම සිදු කරන්න පුළුවන් එතකොට මුර්ජා වෙලා තියෙනම් අපිට કૃතිම ශසනය ලබා දීම සිදු කරන්න පුළුවන් එතකොට සාමාන්‍යයෙන් අපිට පැත්තකට හරවලා තියන්න පුළුවන් සිහිය හොඳින් තියෙන පැත්තකට හිස පැත්තකට හරවලා තියන්න පුළුවන් කිසිම දියර වර්ගයක් හෝ පෙති වර්ගයක් ලබා නොදීමත් බලා ගන්න ඕන ඒ වගේම අපි දැනගෙන ඉන්න ඕන සර්ප දෂ්ටනයක් වුණාන් පස්සේ අපි නොකළ යුතු දේවල් මොනවද කියන දේත් අපි දැනගන්න ඕන ඉතරේ දෂ්ට කළ ස්ථානය තැබීම හරි නැක්කම් මුඛේ තබා ඉරීම ඒ වගේම ඒ ස්ථානයේ කැපීම ඒ වගේ දේවල් සිදු නොකරන්න ඕන ඒ වගේම තමයි ස්ථානවල ප්‍රතමාදර දිමේදී වැරදි ලෙස පටි බැඳීමෙන් එතන සාමාන්‍යයෙන් ඒක සුසු දෙයක් නෙවෙයි ඒ වගේම තමයි ওই ඉස්පටි විවිධ ද්‍රව්‍යෝ දාන්න හොඳ නැහැ ඒකට පටක තවදුරටත් එතන විනාශ වී යාම සිදු වෙන්න පුළුවන් ඒ වගේම තමයි මද්දසාර ශරීරගත වීම සිදු වුණොත් ඒක විෂ පැතිරීම සඳහා උදව් වෙනවා එහෙනම් මද්දසාර ගැනීමෙන් වැළකී සිටින්න ඕන ඒ වගේම තමයි ওই පොටෑසියම් ලවණ බහුල ආහාර ඒ කියන්නේ තැඹිලි කුරුම්බා ඒ වගේ පාලතුරු විශේෂ වගේ දේවල් දෙන්න හොඳ නැහැ එහෙම නැත්නම් ඒක පසු ඒ කියන්නේ පසුව වකුගඩු වලට බලපෑම් ඇති වෙන්න පුළුවන් එකද මේ ලවණ වර්ග ප්‍රමාණය ඉහළ යාම හින්දා ඒ වගේම තමයි පොළොංගිකු දෂ්ට කළා තියෙන විශේෂයෙන්ම ඇස්පින් ඖෂධය ලබා දෙන්න හොඳ නැහැ මොකද ඇස්පින් නිසා රුධිර ගැලීම් ඇති වෙන්න පුළුවන් ඉතින් මෙන්න මේ දේවල් තමයි වැදගත් කරුණු විදියට ගන්න පුළුවන් වෙන්නේ එතකොට මේක එක කොටසක් තියෙනවා ඔයාලට තනියම උත්තර ලියන්න වෙන කොටසක් තියෙනවා ඒ කොටසට තනියම උත්තර ලියන්න. එතකොට අපි කොටස් කිහිපයකට උත්තර කතා කරා. එතන මෙන්න මේ කරුණු වලින් ඔයාලට ලියන්න පුළුවන් ශ්‍රී ලංකාවේ ඉන්න විෂපුරු සර්පයන් පස් දෙනා ගැන මම කිව්වා. එතන සර්පේක දෂ්ට කරන් පස්සේ ලබා දෙන්න ඕන ප්‍රථම ආධාර ගැන මම කිව්වා. ඒ වගේම තමයි සර්ප දෂ්ටණය වළක්වා ගැනීම සඳහා ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ගැන ඔයාලට කිව්වා. එතකොට ඔයාලා මේකට තනියම ලියන්න මේකේ මේ කොටසට ප්‍රතිකාරයක් ලෙස සර්ප විෂ ඖෂධ ලබා දීමේදී හෙදි සතු වක්කී මොනවද කියලා ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලා රාජකාරිය තුල කරන දේවල් මේවා. ඉතින් අපි අදත් කතා කරේ ග්‍රේඩ් 2 EB පාස් පේපර් එක ප්‍රශ්නයක්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා এডুকেෂන් 2020 YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් අපි ඊළඟ දවසේ තවත් මේ විදිහට විභාග ප්‍රශ්නයක් එක අපි එකතු වෙමු. ඉතින් මේ channel එකේ මන් දාන videos ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් ඒ videos වලට like කරන්න ඒ වගේම ඔයාලට අදහස් මොනව හරි තියෙනවා comment section එකේ දාන්න කියලා තිල්ලනවා ඒ වගේම channel එක පිළිබඳව ඔයාලගේ යාළුවන් දැනුවත් කරලා education 2020 YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා හැමෝම දැනුවත් කරන ලෙසත් හැමෝගෙම ඉල්ලනවා